තියන්න තීරණය කරේ සිංහල බෞද්ධයන්ගේ මුදුන් මල් කඩවන ශ්‍රී දලදා මාලිගාවේ හොරකම් සම්බන්ධව ආචාර්ය කේ තරංග දරණිත කියලා ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරේ කැලණිය විශ්වවිද්‍යාලයේ පොතක් ලියලා තිනවා කපටි උපාසකයා කියලා. මෙන්න මේ කපටි උපාසකයා පොතේ සටහන් වෙලා තියෙනවා දියවන නිලමේ ප්‍රදීප් නිලංග දෑල බණ්ඩාර විසින් කරපු හොරකම් මරකම් ඉඩම් විකිනීම් රත්තරන් හොරකම් අලි හොරකම් ගැන විශේෂයෙන්ම දල්දා මාලිගාවට අකුරු තුනක්කින් අපහාස කරයි කියලා සේපාල අමරතුංග මීට ඉස්සෙල්ලා සිරබාරයට ගන්නවා. හැබැයි එහෙමනම් මෙන්න මේ කපටි උපාසකයා පොත ලියපු මහ ආචාර්යවරයා බොරුවක් නම් මේ පොතේ සටහන් කරලා තියෙන්නේ ඔහු අවුරුදු ගානකට දල්දා මාලිගාවට අපහාස කරයි කියලා සිරබත් කන්න වෙනවා. ඒ වගේම මෙන්න මේ පොතේ ලියලා තියෙන දේවල් සත්‍ය නම් නිලංග දෑල බණ්ඩාරට නීතිය ක්‍රියාත්මක වූ හිරබත් ඉරේට පත් කරන්න ඕන. ඒ වගේම බෞද්ධ කටයුතු කොමසාරිසුත් මෙන්න මේ වංචාවලට සම්බන්ධයි කියලා මේ පොතේ සටහන් කරලා තියෙනවා. ඉතින් මේ ශ්‍රී ලංකාවේ දලදා මාලිගාව ලෝකෙම ප්‍රසිද්ධියට පත් වෙච්ච බෞද්ධින්ගේ උරුමය. ඒ උරුමය රැකගන්න 1870 විතර ඉංග්‍රීසින් විසින් කොමසාරිස් පොත්වලට ඇතුළත් කරලා තියෙනවා. ඉංග්‍රීසිනුත් මේ උරුමය රැකලා තියෙනවා. නමුත් මේ ගිහි බාරකාරීත්වයේ තියෙන දියවඩන නිලම්ගේ මෙන්න මේවා වංචාසහගතව මෙන්න මේ දේපල විකුණලා තියෙනවා. ඒ සම්බන්ධ මේ පොතේ සටහන් වෙලා තියෙනවා. මොහු කළා තියෙන මුලින්ම සාමාන්‍යයෙන් මෙයා පත් වෙන්නේ 2005 වර්ෂයේදී 2005 වර්ෂයේදී පත් වෙලා නිලමේ දියවඩ නිලමේ ඊට පස්සේ මෙන්න මේ දල්දා මාලිගාවට සෑහෙන්න වත්කම් මුදල් ලැබෙනවා. ඒවා සාමාන්‍යයෙන් බෞද්ධ කටු කොමසාරිස්ට යවන්න ඕන මාස 6කට සැරයක් අයවැය. 2011 දක්වා මේ අයවැය යවන්න නැතුව වංචා කරනවා. ඒ පළවෙනි වංචාව. ඒ වගේ දේවාලගම් පනතේ තියෙනවා ඒවා ක්‍රියාත්මක වෙන්න ඕන විදිය. නමුත් ඒවා සත පහකටවත් මායින් නොකර මේ පොතට අනුව හොරගම් කළා තියෙනවා. ඊට පස්සේ මොහු විසින් අලි වංචා කළා, අලි හොරගම් කරලා අලින්ව විකුණපු දේවල් නීතියේ ක්‍රියාත්මක වෙලා තියෙනවා. නීතිත්ව නඩු උසාවි හිටම් දමලා තියෙනවා. හැබැයි ගෝඨාභය රාජපක්ෂ පාලන සමයේදී අන්නේ නඩු වලින් මොහු නිදොස් කොට නිදාස් කළා තියෙනවා. ඒ වගේම මොහුට තියෙන චෝදනා තමයි අලි පැටවුන් කිරිබොන අලි පැටවුන් රාත්‍රී කාලයේදී රැගෙන ගියයි කියලා මේ පොතේ සටහන් වෙලා තියෙනවා. ලොරි නම්බර් එකම 226.93.8 දන්න ටාටා ලොරියෙන් පටවාගෙන ගිහිල්ලා තියෙනවා අලි පැටව් කියලා මේ පොතේ සටහන් වෙලා තියෙනවා. ඒ වගේම මොහු විසින් අපිට වියන්මාර්මෙන් අපිට හම් වෙනවා 2007 අලි දෙන්නෙක් ඇත් දෙන්නෙක් පරිත්‍යාගයක් වශයෙන්. හැබැයි ඔහු වංචාසහගතව මෙන්න මේ පොතේ සටහන් වෙලා තියෙනවා. රේගු සටහන් දාලා රේගුවත් එකතු වෙලා ලක්ෂ රුපියල් 261 මිලියන 592500ක් වංචා කරයි කියලා සාක්ෂි සහිතව මේ පොතේ තියෙනවා. ඊට පස්සේ මොහු විසින් දිගින් දිගටම දල්දා මාලිගාවේ තියෙන දේපල මංකොල්ල කාලා තියෙනවා. ඒකේ ප්‍රධානම දේ තියෙන්නේ දල්දා මාලිගාවට අක්කර 60,000ක් විතර ඉඩම් ප්‍රමාණයක් තියෙනවා. ඒවා තියෙනවා දල්දා මාලිගාවේ එක එක ඉඩම් එක එක තේවා කටයුතු වලට දීපු ඉඩම්. ඒවෙන් ගත්තම පරවේණි ඉඩම් කියලා ඉවරලා ඔප්පු වගේක් දීලා තියෙනවා. දල්දා මාලිගාවේ සේවය මොකද්ද කියලා ඔප්පුවේ සටහන් කළම තියෙනවා. ඉඩම කරන්න ඕන කාර්ය හිටම් මොකද්ද කියලා ඉවරලා සටහන් කළ ඉඩම් ඔප්පු වගේක් තියෙනවා. ඒ දීපු ඉඩම් වගේක් තියෙනවා. 1870 ඉංග්‍රීසි පාලන සමයේදී මෙන්න මේවා සටහන් කළා කොමසාරිස් පොත්වලට ඇතුළත් කළා තියෙනවා. එතකොට බෞද්ධ කටයුතු කොමසාරිසුත් මොහුත් එකතු වෙලා මෙන්න මේ ප්‍රවේණි ඉඩම් වෙන්දේසි ගන්න සමාගම් වගේකට විකුණනවා. එතකොට ඒ විකුණපු ඉඩම් අතෙන් තමයි දඬුවාව උඩ ගෙදර වත්ත ඉඩම, බරිගම දුලාදේනිය වත්ත ඉඩම, පොල්හෙන් ගොඩ ඉඩම, කළුගමුව මල්නායි දෙනිය ඉඩම, මේවා ඔක්කොම ප්‍රවේණි ඉඩම්. මේ ඔප්පු
සින්නක්කර විදියට හරන සූක්ෂම වලට උඩගෙදර වත්තේ ඉඩම සීමායි සහිත ප්‍රයිම් ලෑන්ඩ් සමාගමට අක්කර 2 රූට් 3 පර්චස් 14.42 දෙනවා රුපියල් ඒ ඔප්පිය ප්‍රවේණි ඉඩම් තියෙන රාජකාරිය 11ක් තියෙනවා ඒ ඔප්පිය සටහන් කරලා තියෙනවා ඒ ඩල්දා මාලිගාවට ක්‍රියාත්මක කරන්න ඕන රාජකාරිය 11 ඒ 11ට කරන්නේ තක්සේරුවක් කරනවා ඒ කාලේ හැටියට රුපියල් 3000 තමයි වාර්ෂික ඒ කරන්න ඕන ක්‍රියා දල්දා මාලිගාවට කරන්න ඕන කාර්යයට ගෙවන්න මේගොල්ලෝ තක්ෂේරුව කරලා තින්නේ 3000යි. එතකොට 10% වාර්ෂික පොලියට ලක්ෂ 3ක් මේක තැම්පත් කරනෝ බැංකුවක. ඒ පොලිය මාසෙන් මාසෙට දල්දා මාලිගාවට එන්න. එහෙම ගල්ලා එම ඉඩම වෙන්දේසි කරනවා ප්‍රයිම් ලෑන්ඩ් සමාගම. පර්ච් එක 65000 ගානේ. එතකොට මෙන්න මේ වගේ ඊළඟට ඉඩම් රාසියක් ප්‍රයිම් ලෑන්ඩ් සමාගමට ඊළඟට ඉඩම දීලා තියෙනවා දුලාදේනිය වත්ත බරිගම ඉඩම ඒක දීලා තියෙන්නේ කොමර්ෂල් ක්‍රෙඩිට් කියන සමාගමට ඒක තියෙනවා අක්කර 2 පර්චස් 0.17ක් ඒ ඉඩමත් අර වගේ වංචාසහගත ලෙස බෞද්ධ කටයුතු කොමසාරිස්වරයත් එකතු වෙලා මෙන්න මේවා දේවාලගම් පනතෙත් මේවා සින්නක්කර විකුණන්න කිසිසේත්ම බැරි ඉඩම් හොර රහසේ ඔප්පු හදලි ඉවරලා විකුණනවා මෙන්න මේ පොතේ සටහන් වෙලා තියෙනවා ඒ වගේම මොහුන් විසින් දිගින් දිගටම පොල්ලෙහෙන් ගොඩ ඉඩමත් කොමර්ෂල් ක්‍රෙඩිට් පෞද්ගලික සමාගමට වටිනාකම දාලා තියෙන්නේ අවුරුද්දකට 24000යි ඒක 108 පොලියට ලක්ෂ 3ක් තැම්පත් කරනවා නිලංග දෑල බණ්ඩාල අත යටින් ලක්ෂ ගණන් මෙන්න මේ පිනාස සමාගම වලින් ලබා ගන්නවා අරගෙන මේ ඉඩම් මේ තියෙන විදිහට බැලුවත් කිසිදාක මේ ඉඩම් දල්දා මාලිගාවෙන් පිටට විකුණන්න බෑ මොහුන් විකුණලා අනිසි ලෙස මුදල් හම්බ කරලා තියෙනවා ඒ වගේම මොහු විසින් දිගින් දිගටම මේ ඉඩම් මංකොල්ලය කරගෙන ගිහිල්ලා තියෙනවා සිංහල බෞද්ධයාගේ උරුම වෙන මේ දේපල රජ කාලේ ඉඳන්ම මේක සාසනයට පරිත්‍යාග කළා තියෙනවා දැනුත් පරිත්‍යාග කළා තියෙනවා දැනුත් අපි ගියාමත් මේ උපාසික උපාසිකම්මල තියෙන මාලේ කරේ තියෙන මාලේ දල්දා මාලිගාවට දෙනවා අන්නේ දෙන රත්තරන් ටිකක් තොරා කාලා සියම්නිකායෙන් ලැබිච්ච බුදු පිළම 25ක් තොරගම් කළා දෑල බණ්ඩාර හොරගම් කරයි කියලා මේ පොතේ සටහන් වෙලා තියෙනවා ඒ වගේම මොහුට තියෙනවා මිනි කූපර් රතයක් මෙන්න මේ මිනි කූපර් රතය මෙන්න මේ පොතේ සටහන් වෙලා තියෙනවා ඒ මිනි කූපර් රතය අල්ලන දොර හැන්ඩල් සහ ඉස්සරහා බපර් දෙක තනිකර රත්තරන් ආලේප කරන දලදා මාලිගාවේ රත්තරන් වලින් අන්නේ වගේ මේ බෞද්ධයෝ කරෙන් ගලවලා දාන මාළේ ටික රත්තරන් ටික හොරගම් කරන නිලංග දෑල බණ්ඩාර එතනින් නවතින්නේ නැහැ දිගෙන් දිගටම වංචා සහගත වෙලදියට මේ දල්දා මාලිගාවේ දේපල මංකොල්ල කනවා මේ මංකොල්ල කෑමේ කොච්චරද කිව්වොත් පෙරහැර පවත්වන්න මේ දලදා මාලිගාට කාගෙන්වත් සල්ලි අවශ්‍ය නැහැ මහා ධනස්කන්ධයක් තියෙනවා ඒ සල්ලි එකතු කරත් තියෙන්නේ නීත්‍යානුකූලව පෙරහැර සඳහා සංවිධානය කරන සංවිධායකයින් එකතු වෙලා එක ගිණුමකට සල්ලි යවන්න ඕන නමුත් මොහු කරන්නේ එක එක රාජ්‍ය ආයතන සහ පෞද්ගලික ආයතන වලින් මුදල් සෑහෙන ප්‍රමාණයක් ඔහුගේ පෞද්ගලික ගිණුමකට අරගෙන ඔහු ඒවා තමන්ගේ භුක්තියට අරගෙන තියෙනවා මේ සියලු දේවල් මේ පොතේ සටහන් වෙලා තියෙනවා මෙන්න මේ මහාචාර්යවරයා ලිඛිත සාක්ෂි ඇතුව මේක ඔප්පු කරලා තියෙනවා ඒ වගේම මොහු විසින් දල්දා මාලිගාවේ මේවා පුවත්පත්වල ඉතන් ගිහිල්ලා තියෙනවා දල්දා මාලිගාවේ බැංකු ගිණුමින් ආයතන නිකුත් කළ චෙක්පත් මාලිගාවේ සේවක මාරු කරයි එතකොට ඔහු විසින් 7,80,000ක මුදලක් MP3 දහයකයන් 200ක් ගැනීම සඳහා චෙක්පතක් නිකුත් කළා තමාගේම සේවකයෙක් විසින් මාරු කළා තියෙනවා මේ සියලු මේ පොතේ සටහන් වෙලා තියෙනවා අන්නේ වගේ වංචාසහගත සිංහල බෞද්ධයාගේ උරුමය රකින්න ඉන්න ඉංග්‍රීසි පාලන සමිතම් මේක රැකගත්ත මේ දේ මංගොල්ල කාලා වංචාසහගත ලෙස පාලනය කරන ගිහි පාලකයා තමයි දියවන් නිලමගේ දිල ප්‍රදීප් නිලංග දෑල බණ්ඩාර මට තියෙන ප්‍රශ්නේ මේක මම සිංහල හොඳ සිංහල බෞද්ධෙක් මේකේ කවුරුවත් මේ ගැන කතා කරන්නේ
සියලු පාලකයන් සහ නිලධාරීන් මොකක් හරි ලැබුණාම දල්දා මාලිගාවට යනවා මානායක හිමිවරු කතා කරන්නේ නැහැ අපේ ඉන්න ලංකාවේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා ගොඩක් අය මේ ගැන කතා කරන්නේ නැහැ හැබැයි මේ බෞද්ධයන්ගේ උරුමය රැකගන්නේ නැතුව මේ වගේ මංගොල්ලකාරයෙක් දල්දා මාලිගාව පාලනය කරනවා නම් මේ රටට මේ බෞද්ධයාට තියෙන උරුමයට මොකද්ද වෙන්නේ කියලා බලන්න ඕන මේ ප්‍රවෘත්ති සාකච්ඡාවෙන් පස්සේ මට බෞද්ධයන්ට අපහාස කරනවයි දල්දා මාලිගාවට අපහාස කරන නේද මෙන්න මේක රැකගන්න සියලු බෞද්ධයන් එක්රැස් වෙන්න කියලා මම කියනවා ඒ වගේම මේ සඳහා නීති ක්‍රියාත්මක කරන්න ඉන්න සියලු රාජ්‍ය ආයතන සහ පොලිසිය මම මේක ඉදිරි දිනේදී මේ පොත CID එකට දානවා මෙන්න මේ පොත ලියලා තියෙන මහාචාර්ය තරංග දරණිත වරදක් කළා තියෙනම් ඔහුට නීති ක්‍රියාත්මක වෙන්න ඕන මේ පොතේ තියෙන කරුණු කාරණා සත්‍ය නම් සියලු නිලංග දෑල බණ්ඩාලට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන බෞද්ධ කටයුතු කොමසාරිස්ථාන නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන ඒ වගේම සිංහල බෞද්ධයන් මේ දල්දා මාලිගාව රැකගන්න ඉදිරියට එන්න කියලා මම මේ මාධ්‍ය සාකච්ඡාව ස්තුතියි බොහොම වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය